සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. මම මගේ මුල් වීඩියෝ වලින් කතා කරා මොකද්ද චලිතය කියන්නේ කියලා. චලිතයේ ආකාර ගැන කතා කරා. ඒ වගේම දුර, විස්ථාපනය, වේගය, ප්‍රවේගය, ත්වරණය, මන්දනය යන ඒවා ගැනත් මම ඔයගලන්ට කියලා දුන්නා. අද මේ වීඩියෝ එකේ මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද මේ රේඛීය චලිත සමීකරණ ගොඩනගන්නේ කියලා. හිතන්න මම මේ රූපය ඇඳලා තියෙනා වගේ යම් වස්තුවක් වෙනස් වෙන ප්‍රවේග වලින් චලනය වෙනවා නම් ඒ හා සම්බන්ධ වෙන රාශිය අතර සම්බන්ධතා කිහිපයක් චලිත සමීකරණ ලෙස අපිට භාවිතා කරන්න පුළුවන්. හිතන්න මේක ආරම්භයේදී ප්‍රවේගය u නම් ඒක ඒ ත්වරණයෙන් t කාලයක් චලනය වීමෙන් පස්සේ ප්‍රවේගය v දක්වා වැඩි වෙනවා නම් ඒ අතර යම් කාලයක් තුලදී ලබාගත් විස්ථාපනයේ s නම් අපිට ත්වරණය ලබා ගන්න පුළුවන්. මං මුලදිම ඔයගලන්ට ත්වරණය ගැන කියලා දුන්නා. ත්වරණය කියන්නේ ප්‍රවේගය වෙනස් වීමේ ශීඝ්‍රතාවයනේ. එතකොට අපිට වැඩි වූ ප්‍රවේගය බෙදීම ගත වූ කාලය කියලා ගන්න පුළුවන්. එතකොට එහෙනම් මට සමීකරණයක් ලියන්න පුළුවන්. A සමානයි අවසාන ප්‍රවේගයෙන් ආරම්භක ප්‍රවේගය අඩු කරලා ගත වූ කාලයෙන් බෙදුවා නම් ත්වරණය ලැබෙනවා. එතකොට මට සංකේත වලින් ලිව්වොත් v ඍණ u බෙදීම t. ඒකෙන් මං වියුක්ත කරලා ගත්තොත් මට විස්ථාපනය නොදන්නා විට අනිත් රාශි භාවිතා කරලා මට අවසාන ප්‍රවේගය ලබා ගන්න පුළුවන්. එතකොට අවසාන සමීකරණය v සමානයි u ධන at. චලිතයේදී ආරම්භ ප්‍රවේගය u නේ. ඒ වගේම චලිතයේ අවසාන ප්‍රවේගය v. මේකින්ද මුළු චලිතයම සැලකුව විට අපිට මධ්‍යක ප්‍රවේගයක් ගැන හිතන්න පුළුවන්. මම ඔයගලන්ට ගිය වීඩියෝ එකෙන් කියලා දුන්නා කොහොමද මධ්‍යක ප්‍රවේගය හොයන්නේ කියලා. මධ්‍යක ප්‍රවේගය කියන්නේ ආරම්භක ප්‍රවේගයේ අවසාන ප්‍රවේගය එකතු කරලා දෙකෙන් බෙදුවහම මධ්‍යක ප්‍රවේගය ලැබෙනවා. එතකොට ලබාගත් විස්ථාපනය සමානයි මධ්‍යක ප්‍රවේගයේ වාරයක් ගත වූ කාලය. එතකොට මට දෙවැනි සමීකරණයක් ලියන්න පුළුවන් s සමානයි u ධන v බෙදීම 2 වාරයක් t කියලා. ඒ කියන්නේ මන් ත්වරණය නොදන්නා විට මට මෙන්න මේ දෙවැනි සමීකරණය භාවිතා කරන්න පුළුවන්. මොකද මේ හැම වෙලාවකම මම මේ ගත්ත වස්තුවේ චලිතය සලකනකොට රාශීන් 5ක් ගැන හිතනවා. හැබැයි මේ චලිත සමීකරණ වල තියෙන්නේ රාශීන් 4ක් විතරයි. එතකොට මේ රාශීන් 5 අපි එකක් නොදන්නා විට අනිත් රාශීන් පමණක් ඇතුළත් සමීකරණය තෝරගන්න පුළුවන්. එතකොට ඊළඟ සමීකරණය ගොඩනගන ආකාරය අපි බැලුවොත් එහෙම අපි මුලින් හොයාගත්ත විස්ථාපනය දන්නේ නැතුව ඉන්නකොට සමීකරණය කොහොමද එන්නේ කියලා. දෙවෙනි එකෙන් අපි හොයාගත්ත ත්වරණය නැතුව තියෙනකොට සමීකරණය ගොඩනගන ආකාරය. අපි දැන් බලන්නේ අවසාන ප්‍රවේගය හරියටම දන්නේ නැත්නම් එහෙම කොහොමද විස්ථාපනය හොයාගන්නේ කියලා. එතකොට මං මුලින් හොයාගත්ත සමීකරණයේ v සමානයි u ධන at, දෙවැනි සමීකරණයේ s සමානයි u ධන v බෙදීම 2 වාරයක් t. ඒකෙන් මං මුල් සමීකරණයේ v අයින් කරගන්නවා. එතකොට s සමානයි u ධන u ධන at බෙදීම 2. එතකොට අවසාන වශයෙන් අපිට වැදගත් තුන්වෙනි සමීකරණය එනවා s සමානයි ut ධන භාගයයි at වර්ගය කියන. ඒ සමීකරණය යොදාගන්නේ
අපි අවසාන ප්‍රවේගය දන්නේ නැත්තම්. ඊළඟට අවසාන සමීකරණය අපිට ලබා ගන්න පුළුවන් කාලය දන්නේ නැත්තම්. මම එතකොට මේකෙන් පළවෙනි සමීකරණයේ කාලය යුක්ත කරා. එතකොට v ඍණ u බෙදීම a කියලා එනවා. මම ඊට පස්සේ ඒක ආදේශ කරනවා දෙවෙනි සමීකරණයට. එතකොට එනවා අවසාන සමීකරණය v වර්ගය සමානයි u වර්ගය දන 2 as කියලා. එතකොට අපිට මේ හැම වෙලාවකම රාශීන් 4යි අවශ්‍ය වෙන්නේ. රාශීන් 5ක් පැවතියත් රාශීන් 4ක් යොදාගෙන අපිට අවශ්‍ය නොදන්නා රාශිය ලබා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි. මේ චලිත සමීකරණය යොදනකොට දැනගන්න ඕන කරුණු කිහිපයක් තියෙනවා. මේවා අනිවාර්යෙන් යොදන්න ඕනි රේඛීය චලිතයේ යෙදෙන වස්තු සඳහා විතරයි. චලිතය ඒකාකාර වේගයෙන් හෝ නියත ත්වරණයෙන් චලිත වෙනවා නම් අපිට මේ චලිත සමීකරණය යොදා ගන්න පුළුවන්. හැබැයි චලිතය ඕන දිශාවකට සිද්ධ වුණාට කමන්නේ. අපිට තෝරාගත් දිශාවකට චලිත සමීකරණය යොදන්න පුළුවන්. පද ආදේශය සලකනකොට සලකන දිශාවට පවතින රාශි ධන විදිහටත් ප්‍රතිවිරුද්ධ දිශාවට පවතින රාශි ඍණ විදිහටත් සලකන්න ඕනේ. මොකද අපි කතා කරා ප්‍රවේගය දෛශිකයක්. ඒ වගේම විස්ථාපනයේ දෛශිකයක්. ත්වරණයේ දෛශිකයක්. ඒකෙන් හින්දා අනිවාර්යෙන් ඒ වගේ ලකුණු ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඊට පස්සේ අවසාන විදිහට තියෙන්නේ සියලුම රාශි පොළොවට සාපේක්ෂව යොදන්න ඕනේ. හැබැයි අපි සාපේක්ෂ චලිතය සලකනකොට තරමක් වෙනස් විදිහට යොදලා පහසුවෙන් පිළිතුරු ලබා ගන්නත් පුළුවන්. හරි. මම අද මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝට subscribe කරන්න, යාළුවොත් එක්ක share කරන්න, like කරන්න. ඔයගොල්ලන්ට මම ඊළඟ වීඩියෝ එකකින් කියලා දෙන්නම් කොහොමද ගුරුත්වය යටතේ චලිත වෙන වස්තුවක චලිත ස්වභාවය ගැන.